කොහොමද ඉතින් හැමෝටම සුබ දවසක් වේවා. ඔන්න අදත් වීඩියෝ එකක් දාන්න යන්නේ. Toyota Wix එකක් ඇවිල්ලා තියෙනවා. මේක ආවේ එයා බෑක් ලයිට් පත් වුණා කියලා. ඒතර ඒක අපි චෙක් කරලා බලනකොට ඒක ස්පයිරල් එළියලා තමයි තිබුණේ. මම හිතනවා ඔයාලට මේ Wix පාවිච්චි කරන කට්ටියට මේ වීඩියෝ එකත් ගොඩක් වැදගත් වෙයි කියලා. මේකෙන් ඇවිල්ලා උනේ මේ විදිහට මෙතන එයා බෑග් එකේ මාර්ක් එක පත් වුණා. ඒතර අපි චෙක් කරලා බලනකොට මේක ස්පයිරල් එක තමයි ගිහිල්ලා තිබුණේ. මේක ස්පයිරල් එක චයිනීස් එකක් තමයි දාලා දෙන්නේ. මේ දෙන්නේ මේකේ තිබිච්ච ස්පයිරල් එක. උතර අපි ඒක හක් කරලා ඉවරලා මේක සාමාන්‍ය චයිනීස් එකක් නම් මාස 3ක් මාස 6ක් වගේ තමයි පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ එක්ක එයා බෑග් ලයිට් පත් කරනවා නැත්නම් හෝන් එක වැඩ කරන්නේ නැතුව යනවා. නැත්නම් මල්ටි ෆන්ක්ෂන් එක වැඩ කරන්නේ නැතුව යනවා. උතර මංගාව දිනවා ඒකට ජපන් ස්පයිරල්. ඒ ඇවිල්ලා ඩීකන්ඩිෂන් ඒවා. හැබැයි ජපන් ඒවා. මේක තමයි අවුරුද්දක් වොරන්ටි දෙනවා. මොනවා හරි වුණොත් එකට එකක් මාරු කරලා දෙනවා. ඊට පස්සේ තවත් කට්ටිය මට කතා කරලා කියනවා මල්ලි මේ යා බෑක් ලයිට් පත් වෙලා තිබ්බ මම දුර වැඩි හින්දා ළඟපාත තැනකට දැම්මා. ඔයාගාවට එන්න බැරි හින්දා ඊට පස්සේ එතෙන්ට දැම්මට පස්සේ දැන් යා බෑක් ලයිට් එක කරා පත් වෙන එක නැති වුණා. ඊට පස්සේ මල්ලි වෙන මාර්ක් දෙකක් පත් වුණා ඩෑෂ්බෝඩ් එකේ කියලා. අතන ඒකේ ඇවිල්ලා යාලා පත් වුණා කියන්නේ මේ මෙතන තියෙන මේ තියෙන්නේ මෙන්න මේ වගේ මාර්ක් එකයි. ඔය මාර්ක් එක ඩෑෂ්බෝඩ් එකේ පත් වුණා කියලා තමයි කියන්නේ. අතන ඩෑෂ්බෝඩ් එකේ මේ තියෙන එතන පත් වෙනකොට ඔටෝ හෙඩ් ලයිට් මාර්ක් එකයි පත් වුණා කියලා තමයි කියන්නේ. අතන මම ඒක චෙක් කරලා බලපුවාම ඒකේ වෙන්නේ ඔයාලා ගලවන වෙලාවට මේ ඇන්ගල් සෙන්සර් එක මේ රිබන් එකේමයි තියෙන්නේ. මේක ඔයාලා වීල් එක ඇදහිට දීලා ගලවලා ඉවරලා මේ කෑල්ල කරකිලා ඔයාලා අලුතෙන් දාන රිබන් එකත් මේක වැරදියට කරකිලා දීලා හයි කරාට පස්සේ ස්ට්‍රින්ග් වීල් එක කරකවනකොට මේ ඇන්ගල් සෙන්සර් එක යනවා. ඊට පස්සේ ඒකේ මාර්ක් එක කියා කියන එක තමයි පත් වෙන්නේ. මොනවාට රිබන් එකට අවුලක් නැහැ. අතන රිබන් එක වැඩ කරන ඇන්ගල් සෙන්සරේ එක තමයි ලයින් ටික තමයි ගියා කියලා පෙන්නන්නේ. ඔයාලට එහෙම ගිය කට්ටියට ඕන නම් මේවත් මේ ඇන්ගල් සෙන්සර් මංගාවත් ගන්න තියෙනවා. මේක රුපියල් 10000යි වෙන්නේ. මේකට අවුරුද්දක් කරන්න තියෙනවා. මේක රිබන් එක රුපියල් 15000යි වෙන්නේ. මේකට අවුරුද්දක් තියෙනවා. ඒකේ ඉන්න ගලවනකොට පරිස්සමෙන් දන්න තැනකට දීලා ඒක කරගන්න. මේක යවා ගන්න එපා. මේක ඔයාලා කියන තියෙන එකනේ. මේක යන්නේ ඇලිසි මේක පිච්චෙන්නේ නැති එක. අර ගලවන වෙලාවට වැරදියට තියලා හයි කරොත් තමයි මේක පිච්චෙන්නේ. එතකොට මම කියන්නේ දන්න තැනකට දීලා ඔයාලා දැනුවත් වෙයි කියලා හිතනවා. අතන වීඩියෝ එක දැක්කට පස්සේ මේ විදිහට කරන්න කියලා එයාලට කිව්වා කියලා. රිබන් එකේ ගැන තමයි විස්තර කිව්වේ. ඊට අමතරව ආයේ කියනවා ඔයාලගේ ඩෑෂ්බෝඩ් එකේ සර්විස් වලට එම ගියාම පොඩ්ඩක් පරිස්සම් කරගන්න. මේ සෙටප් එක තියෙන තැන් වලට මීටර් බෝඩ් එක තියෙන තැන් වලට එහෙම මොනවත් කිමිකල් ගාලා ගොඩක් පිහ දාන්න එපා. ගොඩක් කට්ටිය ආව මල්ලි සර්විස් එකට දැම්මට පස්සේ මේ මීටර් බෝඩ් එක සුදු වුණානි කියලා. මමත් ඇවිල්ලා ගලවලා බලනකොට නිකන් සුදු පාට නිකන් සුපර් ග්ලූ දාලා වගේ පිච්චිලා වගේ තියෙනවා. ඒ වුණාට බලනකොට ඒක ආපහු යවන්න බෑ. ඒක නිකන් ඩෑෂ්බෝඩ් එකේ නිකන් පිච්චිලා වගේ මීටර් බෝඩ් එකේ ඊටික වෙලා තියෙනවා. මේ සෙටප් එකට එහෙම ගාවට වැක්ස් ගන්න කරන්න එහෙම යන්න එපා සර්විස් වලට. දැන් මම ඔයාලත් ඒක දැනුවත් කරන්න දාන වෙලාවට මොකද ඔයාලගේ වටිනා වාහනේ ඔයාලා පරිස්සම් කරගන්න ඕන නිසා මම වීඩියෝ එකක් දාන්නේ මේවා. ආයේ මේකේ රිමෝට් එකෙන් ලොක් අන්ලොක් කරනකොට සයිඩ් මිරර් එක ෆොටෝ ඇකිලෙන්න දිගහැරෙන්න හදා ගන්න පුළුවන්. ඒක රුපියල් 9500යි යන්නේ. පිටිපස්සේ දොරවල් දෙකේ ස්පීකර් එන්නේ නැහැ මේකේ ඔරිජිනල්. ඒකට ස්පීකර් දෙක මං ගාව ජපන් ස්පීකර් තියෙනවා. ඒකට 8500 එන්නේ ජෝඩුවටම හයි කරලා ඔක්කොම කරලා දෙන්න. ආයෙ ඔයාලට මං කිව්වා වීඩියෝ එක කලින් වීඩියෝ දාලා තියෙනවා. දෙන්න නැති කට්ටියට මේක බලන්න පුළුවන්. ඔයාලට කිච් එකේ මෙන්න මෙතන තියෙන මැද රවුම හයියෙන් ඔයාලා කරකවන්න. සාමාන්‍යයෙන් 10 පාරක් විතර හයියෙන් කරකවනකොට මේක හිර ගතියක් තියෙනවා නම් හරි සමහර අයට දැනෙයි මේක කරකවන වෙලාවට අතනින් කැබින් හෝල් එක ගාවින් ජරාව වැටෙනවා වගේ දැනෙයි. එහෙම වුණාම ඔයාලා AC ෆිල්ටර් එක ගලවලා බලන්න. ඕකේ උඩ මීයෝ ජරා කරලා තියෙනවා. ඔයාලගේ වාහනේටත් මීයෝ යන්න පටන් අරන් තියෙන්නේ. මීයෝ කුඩුව හදන්න පටන් අරන් තියෙන්නේ. එහෙම වුණොත් ඔයාලා රෙඩ් ගාඩ් එකක් ගහ ගන්න ඕනේ. අතන මීයන්ට ඇතුළට එන්න බෑ. ඒකට රුපියල් 10000යි යන්නේ සුදුයකට දැලින් ගහන්න. මම ඔයාලට කලින් ටිප්ස් එක වීඩියෝ එකක් දැම්මා. ඒකේ තියෙන විස්තර ටික එහෙනම් හැමෝටම ජය වේවා.